ඔයත් දන්නේ නැතුව ඇති මේ පැතිවල බොන්නේ නැති හින්දා සමහරට. මං කියන්නේ බොන පැතිවල ඇති වෙන ගැටලු. දරුවෝ අවුරුදු 15 16 වුණාට පස්සේ අර මුරණ්ඩු වෙන්න ලංකාවේ ප්‍රසිද්ධ පාසලක විදුහල්පති රැස්වීම වලින් හම්බෙනවනේ. විදුහල්පතිතුමා කියනවා හාමුදුරනේ 10 පන්තියේ කෙල්ලෝ ගෑනු ළමයි අර සිල්ලපාට වතුර බෝතල් තියෙන ඒවට අරක්කු දාගෙන ඇවිල්ලා බොනෝ. මේ 10 පන්ති එවුන්ට වතුර වීදුරුවක් බී ගන්න බෑ ස්මෘතාවට එනවා. දවතුකේ හාමුදුරනේ අපරාධ කතා කියන්න ඕනේ අපේ ළමයි එහෙම නෑ. ඔයත් අංගේ ළමයි ගැන නෙමෙයි මං කියන්නේ බොහෝ ළමයි එහෙමයි. ළමයි හරි ඉක්මනට මේවට යනවා. කවද්ද මතක තියෙන දවසක දරුවෙක් එක්ක පන්සලකට ඇවිල්ලා බෝමලුවක් අමතපු දවසක් මතකද? කවද්ද අපේ තාත්තලා දරුවොත් එක්ක ගෙවල් වල බුදුන් වඳින්නේ? මෙහෙම ඔව කරන්නේ නැහැ කිව්වට තේරුමක් නැහැ. මේකේ බලපෑම මොකද්ද? දරුවෝ අපිත් එක්ක ඉන්නේ බොහොම පොඩි කාලයක් වෙනතුනේ. අවුරුදු 18න් පස්සේ දරුවෝ අපිත් එක්ක ඉන්නවද? ඇයි ඉතින් ඔය ඉන්න ටික කාලේ ඔය ටික කරන්න බැරි? ඉන්න ටික කාලේ බොහොම ස්නේහවන්තව ඉන්න බැරියයි. ඔයත් කියයි හාමුදුරනේ තියෙන දඩබ්බර කනුත් එක්ක මුකුත් කරන්න බෑ කියලා. දඩබ්බර උනේ පිටේ ඉඳන් හදලා ගෙදර ගෙනල්ලාද? බඩේ දාගෙන හදලා එළිය දාගෙන කිරි දීලා ඇඳේ දාගෙන බුදි කරවලා කවලා පොල් මේ අපේ උකුලේ යකේ හිටපු දරුවනේ. ඇයි දඩබ්බර උනේ? පොඩි කාලේ ඉඳන් වෙච්ච පළුදු පින්නතුනේ. පොඩි කාලේ ඉඳන් වෙච්ච ගැටලු. දරුවා බඩට ආපු දා ඉඳන් අම්මගේ හිතේ දෙගිඩියා. අම්මගේ හිතේ සැකය. අම්මගේ හිතේ බය. මම් පින්නතුනේ ඕන තරම් බන්ධනාගාරවල බණ කියන්න යනවා. සාමාන්‍යය වෙනවා. අවුරුදු 19 20 21 තරුණයෝ මට හම්බෙනවා. ඊට අමතරව මම මත්ද්‍රව්‍ය වලට බැහැවිච්ච උදවියට ඔය උපදේශන වැඩසටහන් වලට දැන් නම් යවෙන්නේ. මං එහෙම හරියට බේරගෙන තියෙනවා කොල්ලෝ. ඒ කියන්නේ නිකන් ටෙලිෆෝන් එකෙන් කතා කරලත් මං සමහරු හදාගෙන තියෙනවා. ළමයින්ගෙන් අහනකොට කියනවා මම මේ කියන්නේ පොඩි උන් ලොකු වෙන හින්දා හොඳේ. ළමයින්ගෙන් අහනකොට කියනවා හාමුදුරුවනේ මං අහනවා දැන් මොකටද ගංජා ගහන්නේ? මොකටද අයිස් අදින්නේ? හාමුදුරුවනේ ආතල් එකට. මොකක්ද ආතල් එක කියන්නේ? සතුට, තෘප්තිය. ඇයි ළමයි එළියෙන් සතුටයි තෘප්තියයි හොයන්නේ? ගෙදර ඉන්නකොට ළමයාගේ පෞරුෂය නැත්තටම නැති කරලා. පැහැදිලිද මං කියන එක? ළමයිට බැනලා පීඩාවට පත් කරලා ළමයි සැක කරලා ළමයි පෙළලා දැන් ඔය
එක ගෑනු දරුවෙක් මට වොයිස් මෙසේජ් එකක් එවලා තියෙනවා හාමුදුරුවනේ මේක අහන්න කියලා. ඒ තාත්තා බයින විදිය. තාත්තා කොහොමද බයින්නේ? මං ඇහුවා තාත්තමද කියලා. මේ දුවට බනිනව පින්නදුනේ රට පහක මිනිස්සු පාවලා දීලා. තමන්ගේ ලෙයින් මසින් ජාතක කරපු දුවට හැම වෙලේම මේ සමහර තාත්තලා කියනවා දුවට මේ තොපිට මගුල් විසේ කියලා. කියන්නේ නැද්ද? කොහොමද පින්නතුන් එහෙම තමන්ගේ දරුවෙකුට කියන්නේ? ඊට පස්සේ දුව කියනවා හාමුදුරුවනේ ප්‍රශ්නේ තමයි හෙට උදේ පන්ති කාඩ් එක ගන්න සල්ලි ඉල්ල ගන්න ඕනේ. කාගෙන්ද ඉල්ලගන්නේ? ඉල්ලගන්න කෙනෙක් නැහැ. ජීවිතේ කිසිම තැනක අපේ දරුවෝ අසරණ කරන්න එපා. පින්නත්නි විහිළුවටවත් තමන්ගේ දරුවෙක් අසරණ කරන්න එපා. මෙහෙම දේශනා කරන්න හේතුව තමයි අපි වයසට යනවා අපේ දරුවෝ තරුණ වෙනවා. මේ අම්මලා තාත්තලා ඔය ගැහෙන තරමක් ගැහෙන්නේ කවුරු වෙනුවෙන්ද? මෙතන එක්කෙනෙක්වත් ඉන්නවද අපිට කණ්ඩොට්ටු වෙන? මෙච්චර කාලයක් ඔට්ටු වෙන්නේ කවුරු වෙනුවෙන්ද? දැන් මේ අම්මලාගෙන් ඇහුවොත් එහෙම කියයි හාමුදුරුවනේ ඇත්තටම ඉන්නේ කරන්න දෙයක් නැති හින්දා කියලා. සමහර අම්මලා කියනවා හාමුදුරුවෝ ඉන්නේ දරුවෝ හින්දා ඉන්නේ කියලා. එච්චර කරලා බොහොම පොඩි කාලයක් ඇතුළත දරුවෝ ඇතැරෙනවා. මෙලහට සමහරුන්ට අතෑරලත් ඇති. දරුවෝ අතෑරුණොත් එහෙම හතරහන්දි වළංගු තියෙනකොට නම් මෙව වැඩි අවබෝධයක් වෙන්නේ. අය සැනසීමක් නැහැ පින්නතුනි මරණකම්. දරුවෝ මගෑරුණොත් එහෙම ඔය මුරණ්ඩුකමට සමහරු ඉන්නෝ. දරුවෝ මගෑරුණ ජීවිතේ කවදාවත් සැනසීමක් නැති වෙනවා. හොඳට මතක තියාගන්න. හෙට ඉඳන් ගෙදර කිසි කෙනෙකුගේ හිතක් රිද්දන්න එපා. හෙට ඉඳන් ගෙදර කිසි කෙනෙකුගේ වැරද්දකටවත් දොස් කියන්න එපා. ඇයි? බොහොම කරුණාවෙන් අපේ ගෙවල් වල කතා බහ කරන්න පුළුවන්ද මිනිස්සෙක් එක්ක? දැන් ඔය අම්මලා උයා ඉන්නකොට දරුවෝ ඇහුවොත් එහෙම දෙපාරකට විතර වැඩි උයලා ඉවර නැද්ද කියලා කොහොමද උත්තර දෙන්නේ? ඔයත් හිතා ගන්න එක එක ගෙවල් වල එක එක විදිහට ඇතිනේ. මිනිස්සෙක් එක්ක හොස්ස උස්සලා කතා කරන්න පුළුවන්. ගෙදර ඉතින් පටන් ගන්නවනේ ඕක තමයි මං තොට කිව්වේ කියලා කියන්නේ. නිරන්තරයෙන් පින්නතුනි ඔය මෛත්‍රිය සමාධිය ගෙදර තියන්න. ඔව්ව පන්සල් වලට ගෙනල්ලා අපිට පෙන්වන්න එපා. සිල් පෙන්වන්නේ මොකටද? අපිරිය වෙලා තියෙන්නේ මේ අම්මලාගේ තාත්තලාගේ සිල් බලලා. මේ ගන්නනේ පන්සලට ආපුවා.
ඒ හැදිච්ච එක මොකටද හැදිච්ච එකන් අපිට පෙන්වන්නේ? හැදිච්ච එකම gedara තියාගන්න. ආදරය, ලෙන්ගතුකම, සෙනෙහස gedara තියාගන්න. පුරුදු වෙන්න. හෙට ඉඳන් තෝ කියලාවත් කියන්න එපා. දැන් කියමු බලන්න මොකද්ද ඊළඟට ඇති වෙන ප්‍රශ්නේ gedara. තව එකක් තියෙනවා. මේ පැතිවල එකට එක කියනවද ගෙවල් වල නැහැ. මොකක් හරි එකක් කිව්වොත් පින්නතුනේ 60ක් විතර කියලා නවත්තන්න. එකට එක කියන්න එපා. අය ශාස්ත්‍රීය විද්‍යාවක් ඕන නැහැ. එකට එක කියන්න එපා. එකට එක කරන්නත් එපා. ඒ මොකද? දැන් ඔය මත්ද්‍රව්‍ය වලට වඩා හපම් පින්නතුනේ මේ අනියන් සම්බන්ධතාව කියන ඒවා. දන්නවනේ අනියන් සම්බන්ධතාව කියන්නේ මොනවද කියලා? මේ පැතිවල නැතුව ඇති මං කියන්නේ බොහෝ පැතිවල තියෙනවා. ඔයත් හිනා වෙන විදිහට මේ පැතිවල අනිත් පැතිවලට වඩා තියෙනවා කියලා මට හිතෙනවා. පවුල් පිනතුන් හැම වෙලේම මිනිස්සුත් එක්කනේ මං ගනුදෙනු කරන්නේ. මගේ එකම දේ මිනිස්සුන්ගේ දුක අහන එක, ඒවට උත්තර බඳින එකනේ. වැඩිපුර මොනවාද කියන්නේ? පවුල් ප්‍රශ්න. සමහර අම්මලා කියන බැඳපු ගොංකම කියලා. මෙලහට කී දෙනෙකුට මෙතන හිතිලා ඇත්ද? මරණකම් අසහනෙන් ඉන්න. එක අම්ම කෙනෙක් මට කියනවා ඔය හාමුදුරුවන්ගේ බණ අහලා එකට එක කරන එක නැවැත්තුවලු. එක පිරිමියෙක්වත් ඉන්නවද කසාද බිරිඳගෙන් පිට වෙන ගැහැණියෙකුගේ නිර්වත නොදකපු? මේ පැතිවල ඇති, මං කියන්න අනිත් පැතිවල නැහැ. ඕන තරම්. ඒ වගේද බැරි වෙලාවත් අම්මලාගේ ෆෝන් එකකට වැඩිලා මැසේජ් එකක්වත් ඇවිල්ලා තිබ්බොත් එහෙම. ඒක මිනිස්සුන්ගේ හැටි. වෙනත්නේ. ගෙවල් දොරවල් වල ඉන්නකොට කසාද බැන්දට පස්සේ ඇත්තමට අය බණවලට කියන එකකුත් නෑ. මම මේවා කියලාම යන්නේ. බැන්දට පස්සේ පවුල් වල තියෙන්න ඕන පුදුම ආදරයක්, පුදුම බැඳීමක් තියෙන්න ඕන. නිකන් හරි ගෙදර ගිහින් කියන්නකො ඔළුවේ කැක්කුමයි කියලා. අම්මලා නිකන් අද මං ඔය කියනවට කරන්නෝ ගිහිල්ලා කවුද වෙලා අපේ ඔළුව අත ගන්න කෙනෙක් ඉන්නවද? මේ පැතිවල නම් අත ගන්නවත් ඇති. මං කියන අනිත් පැතිවල අත ගන්න. දරුවෙකුට මොකක් හරි කිව්වොත් කොච්චර ඉන්නවද බලන්න. අම්මා තාත්තා බලනවනේ අනිවාර්යයෙන්. අපිට ගෙවල් වල මහ ගොඩක් නැහැ. 4-5 දෙනා ඉන්නේ. හරි හොඳට ඉන්නකො. රස්සාවට යන්න එන්න කෙනෙකුගේ හිතක් නොරිද්දා ඉන්න. ඊට වඩා කොහෙන්ද නිවන? ජීවිතේ හෙට ඉඳන් ගෙදර හුරු වෙන්න. කාගේවත් හිතක් රිද්දන්න එපා. අදිෂ්ඨාන කරගන්න. මෙහෙම දේශනා කරන්න හේතුව තමයි අපිට ජරාවටපත් වුණාට පස්සේ පින්නතුනේ ජරාවේ තරමේ තියෙන ප්‍රබලත්වය කොච්චර සල්ලි තිබ්බත් අපිට අපේ ගෙදර නැති කරන්න පුළුවන් මොකේටද? ජරාවට.
දැන් ඔය අද ඇඳුම් අඳිනකොට බැලුවේ නැද්ද මේක පන්සලට මැච් වෙනවද නැද්ද කියලා? බැලුවා. ඒ සේරම නැති කරන්න පුළුවන් මොකේද? අසනීප අර දැකලා තියෙනවද? තියටර් එකට දානකොට කියනෝනේ එක ඇඳුමනේ. මට ඕක සෙට් වෙන්නේ නැහැ කිව්වට හරියනවද? ඒ ෂර්ට් එකේ ඉර හිටලා මැදලා නැහැ කිව්වට හරියනවද? ජරාවටපත් වුණාම කෝ රත්තරන් පළඳින්න පුළුවන්? සල්ලි අරගෙන ගිහිල්ලා කප ඉන්නකොට දොස්තර ඉල්ලුව දෙන්න පුළුවන්? කියමු බලන්න. ජරාවටපත් වුණාම භෞතිකයේ මොකක්ද අපේ පිටට දෙන්නේ? මම මේ කියන්නේ ජරාවේ තියෙන ප්‍රබලත්වය. ව්‍යාධියටපත් වුණාම මොකද්ද පින්නතුනේ අපේ පිටට දෙන්නේ? ඔය අසනීප වුණාම අපි හිතමු දැන් හොස්පිටල් එකට යන්න ඕනා කියලා. සැලුන් එකට ගිහින් යන්න ඕන කියලා යන්න පුළුවන්? ඒ සුකුරුත්තන්න. සියල්ල නැති වෙනවා, සියල්ල අතාරින්න වෙනවා. ඔය සමහර විට අද බණහන් දෙන්න විදියක් නැහැ. ළමයා එලවල් කරනවා පන්ති ඇරලා එන්නේ රෑ වෙලා කියලා. ඉන්න පුළුවන්නේ. කරගිල්ලක් හැදුනොත් එහෙම ඉන්න පුළුවන්ද මේ ළමයා එනකන් ඉන්න ඕනේ ස්පිරිතාලට යන්න කියලා? කියමු බලන්න. ව්‍යාධියටපත් වුණාම මොනවාද ඇතෑරෙන්නේ නැත්තේ? සියල්ල ඇතෑරෙනවා. ඔය මේ කිට්ටුව මගේ ඕස්ට්‍රේලියාවේ හිතවත් දායක පවුල මේ දවස්වල ලංකාවේ ඉන්නේ. පොඩි එකත් එක්ක අයියක් ඇවිල්ලා ඉන්නේ. හොඳ යමක් කමක් තියෙන උදවිය. මම දැමුත් එන ගමන් කොල්ලා බලන්න ගියා. රත්නපුරේ ගිහිල්ලා පොඩි එකා දුවගෙන ගියා. දැක්කේ නැහැ වීදුරු දොර වහලා තිබ්බේ. කොල්ලා හැප්පුණා දොරේ. ග්ලාස් එක කඩාගෙන වැටුණා. කකුල් හිටේ කැඩිච්ච වීදුරු උඩට. කොල්ලා තාත්තේ ගියාගෙන අනිත් පැත්ත හැරනකොට ඇම්බරෙල්ලා සේරම කැපිලා ගියා. දැන් රත්නපුර රෝහලේ. ඒ කට්ටිය ඉක්මනට ඇම්බියුලන්ස් බැලුවා නැහැ කොළඹට ගෙන්න. එක චොපර් එකක්වත් තිබ්බේ නැහැ පින්නතුනේ. චොපර් එකක් බැලුවා මොකේද? කොල්ලා කොළඹට ගෙන්න. කකුල් දෙක ගන්න දෙයක් නැහැ. මාළුවා කැපුවා වගේ. කොහොම හරි ඉහරා වෙනකොට ඇම්බියුලන්ස් එකක් වාගෙන පුද්ගලික රෝහලක ඇම්බියුලන්ස් එකක් තිබ්බේ නැහැ. අරගෙන ආවා. පැය 6ක් විතර සර්ජරි එකකින් පස්සේ කකුල හැදුවා ආපහු. අවුරුදු 12-10ක් විතර ඇති. ව්‍යාධියටපත් වුණාම මොනවාද තියෙන්නේ භෞතික? සල්ලි වලින් කිසිම අඩුවක් නැහැ. මොනවද කරන්න බැරි? ඕන එකක් පුළුවන්. මතක තියාගන්න. ජරාව ව්‍යාධිය එච්චරටම ප්‍රබලයි පින්නතුනේ. අපිට අපි නැති කරන මොකක් විසින්ද? ව්‍යාධිය විසින්. මේවා තේරෙන්නේ නැත්තන්ට ඔය හතරහන්දි වළංගු තියනකොට. රාගම රෝහලේ වෛද්‍යවරයෙක් අර දියවැඩියාව හැදිලා තරුණයෙකුගේ කකුලක් කැපුවා. ඩොක්ටර් කියනවා හැන්දෑවේ කෝල් එකක් දීලා හාමුදුරුවනේ අද කොල්ලෙක්ගේ කකුලක් කැපුවා.
කොල්ල බේරගන්න කකුල කපන්න ඕන කියලා. මේ කකුල අතට ගන්නකොට හිතුණලු ලෙඩවල තියෙන බලය. ඇයි බුදුවරු ඔච්චරටම ව්‍යාධි ඉස්මතු කරලා දේශනා කරේ? ડોક્ટર තරුණයා දිහා බලලා හිතුවලු කොල්ලට දැන් කකුල නෑනේ කියලා කකුල ඩස්බින් එකට දැම්මලු. දැකලා නැත්නම් කකුල් කපලා ඉන්නවා. ව්‍යාධියේ තියෙන තරම අපිට ඔහොම වෙන්නේ නැද්ද? අපි ඔකටපත් වෙන්නේ දැකලා තියෙනවද අර නහයට බට දාලා කවන පොවන ලෙඩ්ඩු? දැකලා ඇති මං හිතන්නේ. ව්‍යාධිය කොච්චර බලවත්ද කියනවනම් වතුර ටිකක්වත් බොන්න බැරි වෙනවා. එහෙම වෙන්නේ නැද්ද? බත් කටක් කා ගන්න බැරි වෙනවා පින්නතුනේ. අම්මට තාත්තට ලේසියට කියලා කාමරේ ගාවින්ම හදනවනේ ද බාත්රූම් එක. ඕකට යා ගන්න බැරි වෙනවනේ. වෙන්නේ නැද්ද? දැන් කියමු. මොකටද ඔච්චර එදිරිවාදිකම් බිරිමහන්? මොකටද ඔච්චර වෛරක්කාරකම් බිරිමහන්? මොකටද ඔච්චර පිච්චි පිච්චෙන්නේ? සහෝදරොත් එක්ක තරහයි, අම්මා තාත්තා එක්ක තරහයි, අසල්වාසීන් එක්ක තරහයි. කටක් කැරියොත් පින්නතුනේ තියෙන්නේ කාට හරි දොසක් නගන එකක්මනේ. ඒ හින්දා මේ ජරාවට ව්‍යාධියට පත්වෙන අපි පුරුදු වෙන්න අධිෂ්ඨාන කරගන්න. කිසි කෙනෙකුට වෛර කරන්න එපා. කිසි කෙනෙකුට නින්දා කරන්න එපා. මිනිස්සු වැඩිපුරම කරන්නේ මොකද්ද? කටවල් වලින්. හොඳට කල්පනා කරන්න. ඔය මෙතනත් ඇති විවිධ ශේෂ්ත්‍රවල වැඩ කරපු උදවිය කරන උදවිය කවද්ද අන්තිමට ඔය කටෙන් කාගේ හරි හොඳක් කියපු දවසක් තියෙනවද? කාගේද හොඳක් කිව්වේ? මට ඔය හමුදා කන්දවුර කොහෙද කියලා මතක නැහැ. ඒකේ සීఓස කියනවා හාමුදුරුවනේ පුදුම විදිහට කේලම් කියනවලු. කවුද? මිනිස්සු හරියට ගතු කියනවා වෙන්නතුනේ. හරියට පද හදනවනේ. කවුද? මිනිස්සු. ඔයත් දන්නේ නැත්තම් පද හදනවා කියන්නේ මොකද්ද කියලා? හෙට ඉඳන් දවල්ට පන්සලට එන්න එකම වෙලාවට හැමදාම. එතකොට බලාගත්ත හැකි පද හදනවා කියන්නේ මොකද්ද කියලා. අර මේ පැතිවල එහෙම නැතුව ඇති මං කියන්නේ බොහෝ පැතිවල එහෙමයි. මිනිස්සු හරි ඊරිසියයි. කැමති නෑ පින්නතුනේ දරුවෙක්වත් විභාගයකින් පාස් වෙනවට. මිනිස්සු එහෙමයි. ඒ හින්දා ඔය ජීවිතේ වැඩිපුරම කරන ඔය අනුන්ට දෙස් දෙවල් තියෙන එක. ලංකාවේ ප්‍රසිද්ධ දේවාලයක් මෙව්වා කිව්වහම දෙයියෝ මට පලිගහ හිතන්නේ. වැඩිපුරම සීනිගම යන්නේ මොකේද? කාට හරි හරියන්න කියලාද? මේ ලෝකෙන් වෛරය නැති වෙච්ච දාට සීනිගම වහන්න වෙනවා. නැද්ද? මේ ලෝකේ ක්‍රෝධය නැති වෙච්ච දාට මොකද වෙන්නේ?
ඔය බහුතරයක් දේවාල වල ෂොට් එක හම්බෙනවා. මිනිස්සු ගිහින් කොහොමද කියන්නේ පින්නත් අනේකට කෙලවියන් කියලා. ඔය මිනිස් අමරන නේද කකුල් දෙකත් එක්ක ඇඹරිලා බලයන් කියලා. කොහොමද එහෙම කියන්නේ? හිතවල කැකෑරෙන වෛරය. පින්නත් මිනිස්සු වෙලා ඉපදුනහම විතරයි ඔය වයින් කරන්න පුළුවන්. හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවයේ තුල ඕව නැති කරලා මැරෙන්න පින්නතුනේ. මේ දහම් පහල් තියනවද නැහැ? මෙහෙනම් පොරකන් නැති ඇති ඔය සීසනායකමට එහෙම. දහම් පාසල් වල බැරි වෙලාවත් තරගෙට දැම්මේ නැත්නම් එහෙම තමන්ගේ දරුවා අස් කරගන්නවා පින්නතුනේ. අය දන් දෙන්නෙත් නැහැ. තෑගි ප්‍රධානෝත්සවයේ සින්දුවක් කියන්න දැම්මේ නැත්තම් හාඳුරුවොත් එක්ක වෛර බඳිනවා. එවන්නේ කොහාටද? දහම් පාසල් ලැවල බලාපොරොත්තු වෙන්නේ මොනවාද? මෙහෙම නැතුවද? පන්ති නායකකම දුන්නේ නැහැ කියලා එනවනේ පන්සලට හැන්දෑවට. ඕන් අටලෝ දහමේ කම්පාණු වෙන්න ළමයිට උගන්වනවා අම්මයි තාත්තයි. දහම් පාසලේ මන්නම් කියලා තියෙන අරගෙන බුද්ධ ගයාවට හරි කමන්නේ ගිහින් දාගන්න කියලා. මොකටද? මිනිදාසේ ඉන්න තියෙන දවසේ පන්සලේ දහම් පාසල කරන්නේ හාඳුල්ලට විකාරනේ. ඇයි දෙමව්පියන්ගේ ගෙම්පර බලන්න ඕන? විවිධ ප්‍රසංග වැඩසටහන මෙහෙවන්න වෙන කාට හරි දුන්නොත් එහෙම අනේ තියෙන කෝලම් මිනිස්සුන්ගේ ශාසනික ගනුදෙනුව කරන හැටි එහෙමද කරන්න ඕනේ? මේ පැතිවල තියෙනවද අර කාර්යක සභාවට එන්න උණ එහෙම නැතුව ඇති මං හිතන්නේ. පන්සලේ එක කමිටු ඔය මෙහෙම නැතුව ඇති සමහර සමිතිවල සභාපතිලා ඉන්නවා දිසාපතිට අපා. පුදුම ගෙම්පර ගන්න තියෙන මිනිහට කියලා පඩි හම්බෙන්නේ. ඕන්නම් අර කැවිලි යනම් මනම් කන නැති වරප්‍රසාදයකට කියලා. ඔච්චරනේ තියෙන්නේ. වෙන මොනවද තියෙන්නේ? මං කියන්නේ මේ පැති නෙමෙයි අනිත් පැති එහෙමයි. මිනිස්සුන්ට පන්සල් අප්පිරිය කරන්න වැඩිපුරම කවුද? ඔය මිනිස්සු තමයි. සමහර කොල්ලෝ කියනවා හාමුදුරනේ අරුන් ඉන්නකන් යන්නේ නැහැ කියලා. කටිනේ දවසට බැලි හැකි ඔය කලස්සේරම. ප්‍රොෆයිල් එකකුත් ගිහිල්ලා ගහගෙන කරගෙන පන්සල වටේම. පැත්ත පලාතකට එන්න පිරිකර පූජා කරන්න ගියපුවාම මරාගනී කියලා හිතනවා බින්නතනේ. මිනිසුන්ගේ සද්‍රාවේ තරම. ඒකට මොකද්ද සිංහල භාෂාවෙන් කියන්නේ? ගොංකම කියලා. වෙන මොකද්ද? හිත හැදෙන්න ඕන, පැහැදෙන්න ඕන, නිමෙන්න ඕන තැන්වල මිනිස්සු මොකද කරගන්නේ? මේ දහම තියෙන මිනිස්සුන්ට සැනසෙන්න වෙනතුනේ. වෙනසෙන්න කැඩෙන්න බිඳෙන්න නෙමෙයි.